කේෂ් බොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ ගෙදර පොඩි දරුවෙක් ඉන්නව නම් අපිට දිනපතාම වගේ මුහුණ දෙන්න වෙන ඒත් ගොඩක් වෙලාවට තීරුම් ගන්න ටිකක් අමාරු මාතෘකාවක් ගැන. ඒ තමයි දරුවාගේ මුරණ්ඩුකමට ඇත්තම හේතුව. The science behind stubborn kids. දරුවාගේ කේන්තිය, අඬන එක, එමත් නැත්නම් කියන දේ අහන්නේම නැති එක ඇත්තටම අපිට ලොකු අභියෝගයක් නේද? හැබැයි මම අද පොරොන්දු වනෝ මේ මුරණ්ඩුකම පිටිපස්සේ තියෙන ඇත්තම විද්‍යාත්මක කතාව හරියටම දැනගත්තාම ඔයාලා මේ තත්ත්වෙ දිහා බලන විදිය අනිවාර්යයෙන්ම සම්පූර්ණයෙන්ම වෙනස් වෙවි. මේ පැහැදිලි කිරීමේදී අපේ ප්‍රධාන කරුණු හතරක් ගැනයි කතා කරන්නේ. මුලින්ම මොළයේ විද්‍යාව, ඊට පස්සේ මේකට බලපාන කායික හේතු, ඊළඟට කාලීන දත්ත වලින් මේවා තහවුරු වෙන විදිහ සහ අවසාන වශයෙන් මේ තත්ත්වයන්ට ගෙදරදීම අපිට දෙන්න පුළුවන් ප්‍රායෝගික විද්‍යාත්මක පිළියම් ගැන අපි කතා කරමු. හරි. පළවෙනි කොටස මොළයේ විද්‍යාව. ඇත්තටම ඇයි දරුවෝ කියන දේ අහන්නේ නැත්තේ? ගොඩක් වෙලාවට අපි හිතන්නේ මේක දරුවාගේ නරක හැසිරීමක්. එහෙමත් නැත්නම් හිතාමතාම අපිව තරහ ගස්සන්න කරන දෙයක් කියලා. හැබැයි නෑ. මෙතන තියෙන වැදගත්ම දේ තමයි අපේ මොළයේ තියෙන ප්‍රාග්ලලාට බාහිකය. එහෙමත් නැත්නම් prefrontal cortex කියන කොටස. අපේ තීරණ ගැනීම, ආවේග පාලනය කිරීම සහ තර්කානුකූලව හිතන එක සිද්ධ වෙන්නේ මෙන්න මේ හරියෙන්. දන්නවද? මේ කොටස සම්පූර්ණයෙන්ම වර්ධනය වෙලා ඉවර වෙන්න අවුරුදු 20කට වඩා ගත වෙනවා. ඉතින් කුඩා දරුවන්ට තමන්ගේ හැඟීම් පාලනය කරගන්න කායිකවම හැකියාවක් නැහැ. එයාලගේ මොළයේ ඒකට අවශ්‍ය හાર્ඩ්වෙයාර් එක තවම හැදිලා නැහැ කියන එකයි ඇත්තම කතාව. මේක තවත් ලස්සනට පැහැදිලි කරනවා මනෝවිද්‍යාඥ එරික් එරික්සන්. එයාගේ ස්වාධීනත්වයේ ගොඩනැගීමේ න්‍යායයට අනුව විශේෂයෙන්ම වයස අවුරුදු 1.5 ඉඳන් 3 දක්වා කාලය ඇතුළත දරුවන් අපේ උපදෙස් වලට විරුද්ධ වෙන එක ඒක එයාලගේ මානසික සංවර්ධනයේම අත්‍යවශ්‍ය ඉතාමත් නිරෝගී ලක්ෂණයක්. එයාලා උත්සාහ කරන්නේ මට තනියම දේවල් පුළුවන් කියලා ලෝකෙට පෙන්වන්න මිසක් හිතාමතාම අපිව කේන්ති ගස්සන්න නෙවෙයි. ඊ වගේම සමහර වෙලාවට මේ අඬන එක, කෑ ගහන එක එන්නේ සෙන්සරි ඕවර්ලෝඩ් එකක් නිසා. ඒ කියන්නේ වටපිටාවේ තියෙන අධික ශබ්ද නැත්නම් දීප්තිමත් ආලෝකය වගේ දේවල් මොළයට දරා ගන්න අමාරු වුණාම දරුවන් මේ පීඩනය පිට කරන්න කේන්තියෙන්. හැබැයි අනිත් පැත්තෙන් කිසිම විදිහකින් පාලනය කරන්න බැරි තරමට දරුවා දිගින් දිගටම අනුතුරු කරගන්නවා නම් ඒක ODD එහෙමත් නැත්නම් ADHD වගේ සායනික තත්ත්වයක ලක්ෂණයක් වෙන්නත් ඉඩකඩ තියෙනවා. දෙවැනි කොටස කායික හේතු. මොළයට අමතරව එදිනදා අපි දකින ඉතා සරල දේවල් දරුවන්ගේ මේ හැසිරීම් වලට කොච්චර ප්‍රබලව බලපානවද කියලා අපි දැන් බලමු. මේක නම් අපිට ගොඩක් වෙලාවට මගහැරෙන දෙයක්. කුඩා දරුවෙකුට දවසකට පැය 11ක් 14ක් අතර නිින්දක් අනිවාර්යෙන්ම අවශ්‍යයි. මේ නිින්ද හරියට ලැබුණේ නැති වුණාම මොකද වෙන්නේ? මොළයේ කෝටිසෝල් කියන ආතති හෝමෝනේ එකපාරටම ඉහළ යනවා. ඉතින් මේක කෙලින්ම දරුවාගේ කෝපය සහ මුරණ්ඩුකම අවුස්සන්නේ ඉන්ධනයක් වගේ තමයි ක්‍රියා කරන්නේ. අනිත් ප්‍රධානම කාරණය තමයි කෑම බීම. කෘත්‍රිම සීනි තියෙන කෑම දුන්නාම දරුවාගේ ඇඟේ සීනි මට්ටම අසාමාන්‍ය විදිහට ඉහළ ගිහින් ඊට පස්සේ වේගයෙන් කඩාගෙන වැටෙනවා. හරියට රෝලර් කෝස්ටර් එකක් වගේ. මේ නිසා දරුවාගේ ශක්ති මට්ටම අවුල් වෙලා අධික්‍රියාකාරී වෙනවා. ඊට පස්සේ සීනි මට්ටම බැස්සාම මහන්සි වෙලා කේන්ති ගන්නවා. තුන්වෙනි කොටස දත්ත මගින් තහවුරු කිරීම. ගොඩක් වෙලාවට අපිට හිතෙන්නේ ඇයි මගේ ළමයා විතරක් මෙහෙම කියලා නේද? ඒත් මේ දත්ත ටික බැලුවම ඔයාලට තේරෙයි මේවා කොච්චර සාමාන්‍ය දේවල්ද කියලා. ඇමරිකානු ළමා රෝග විද්‍යා ඇකඩමියේ දත්තවලට අනුව වයස අවුරුදු 2-5 අතර දරුවන්ගෙන් 80%කට වඩා දවසකට එක පාරක් හරි කේන්තිය පිට කරනවා. එහෙමත් නැත්නම් ටැන්ට්‍රම්ස් පෙන්නනවා. ඉතින් මේකෙන් තහවුරු වෙන්නේ මේක කිසිසේත්ම අසාමාන්‍ය ලෙඩක් නෙවෙයි. මේක හැම දරුවෙක්ම පහු කරන සාමාන්‍ය වර්ධනීය කඩයිමක් කියන එකයි. හැබැයි වෛද්‍ය උපදෙස් ඕන වෙන තැන් හඳුනා ගන්න එකත් වැදගත්. ලෝක සෞඛ්‍ය සංවිධානය කියන විදිහට ලෝකෙ පුරා දරුවන්ගෙන් 5-8 අතර පිරිසකට ADHD තත්ත්වය තියෙනවා. නිතරම අනතුරු කරගැනීම, කිසිම විදිහකින් එක තැනක අවධානය රඳවා ගන්න බැරි වීම වගේ දේවල් දිගින් දිගටම තියෙනවා නම් වෛද්‍යවරයෙක් හමු වෙනක තමයි වඩාත් යෝග්‍ය වෙන්නේ. හතරවෙනි කොටස විද්‍යාත්මක පිළියම්. දැන් අපි එන්නේ ගොඩක් දෙනෙක් බලාපොරොත්තු වුණු වැදගත්ම කොටසට. මේ අභියෝගවලට ගෙදරදීම දෙන්න පුළුවන් සාර්ථක විසඳුම් මොනවද? සාමාන්‍යයෙන් ළමෙක් දඟ කරද්දී අපි කරන්නේ දඬුවම් කරන එකනේ. හැබැයි විද්‍යාත්මකව බැලුවාම දඬුවම් කිරීමෙන් වෙන්නේ දරුවාගේ මොළයේ තියෙන fight or flight. ඒ කියන්නේ සටන් කිරීම හෝ පලා යාම කියන ප්‍රතිචාරය on වෙලා මුරණ්ඩුකම තවත් වැඩි වෙන එකයි. ඒ වෙනුවට දරුවා කරන පොඩි හරි හොඳ දෙයක් අගය කරන්නේ.
ධනාත්මක දේවල් අගය කළාම ජීව විද්‍යාත්මකවම දරුවා ආසාවෙන් ඒ හොඳ හැසිරීම් නැවත නැවත කරන්න පෙළඹෙනවා. තවත් මාරම සාර්ථක ට්‍රික් එකක් කියන්නම්. කෙලින්ම අනකරනවා වෙනුවට විකල්ප ලබා දෙන්න. දැන්ම ඇඳුම අඳින්න කියලා නියෝග කරනවා වෙනුවට දැන් ඇඳුම අඳිනවද නැත්නම් සෙල්ලම් කරලා ඉවර වෙලා අඳිනවද කියලා සරල තේරීම් දෙකක් දෙන්න. මේකෙන් අර අපි කලින් කතා කරපු දරුවයාගේ ස්වාධීනත්වයට තියෙන මානසික අවශ්‍යතාවයත් ඉටු වෙනවා. ඒ වගේම රණ්ඩු වෙන්න තියෙන ඉඩකඩ පුදුමාකාරී විදියට අඩු වෙනවා. ඊළඟට දරුවා කේන්ති ගත්තාම වෙනම කාමරයකට දාලා හුදෙකලා කරන ටයිම් අවුට් ක්‍රමය දැන් සම්පූර්ණයෙන්ම යල් පැන ගිය එකක්. ඒ වෙනුවට විද්‍යාත්මකව වඩා සාර්ථක ටයිමින් ක්‍රමය පාවිච්චි කරන්න. ඒ කියන්නේ දරුවා ළඟින් වාඩි වෙලා ඒ හැඟීම් තේරුම් අරගෙන දරුවාට සංසුන් වෙන්න එකට උදව් කරන එක. දරුවාගේ මොළයට තනියම හැඟීම් පාලනය කරගන්න බැරි නිසා අපේ උදව්ව එතනදී අනිවාර්යයි. මෙතන තියෙන තවත් තීරණාත්මක කාරණයක් තමයි ස්ථාවර සීමාවන් පවත්වා ගැනීම. ගෙදර නීති හැමදාම හැමෝටම එක සමාන වෙන්න ඕනේ. අම්මා එපා කියන දෙයක් තාත්තා දෙනව නම් මේ වගේ මිශ්‍ර සංඥා නිසා වර්ධනය වෙන දරුවාගේ මොළය සම්පූර්ණයෙන්ම ව්‍යාකුල වෙනවා. ප්‍රතිපඩය වෙන්නේ මුරණ්ඩුකම තවත් ඉහළ යන එකයි. ඒ නිසා හැමෝම එකම ස්ථාවරයක ඉන්න එක ගොඩක් වැදගත්. ඒ වගේම දරුවා ආසාවෙන් කරන වැඩක් එකපාරටම නවත්තන්න කියනවට වඩා ට්‍රාන්සිෂනල් වෝනින්ග්ස් එහෙමත් නැත්නම් පෙර සූදානමක් ලබා දෙන්න. තව විනාඩි 5කින් අපි සෙල්ලම් කරන එක නවත්වනවා කියන කලින්ම කියන එකෙන් ඒ වෙනස තේරුම් ගන්න දරුවාගේ මොළයට කාලය ලැබෙනවා. එකපාරටම වැඩේ නවත්තුවාම එන කම්පණය වගේම කේන්තියත් මේකෙන් වළක්වා ගන්න පුළුවන්. අපගේ දැනුමට යමක් ප්ලේලිස්ට් එකේ තියෙන දෙමව්පියන් භාවිතා කරන ආලේපන බබාලට බලපාන ආකාරය ගැන කියවෙන වීඩියෝව තාම බැලුවේ නැත්තම් ඒකත් බලන්න අමතක කරන්න එපා. ඉතින් දරුවෙක්ගේ මොළය වර්ධනය වෙන විදිය ගැන මේ අලුත් අවබෝධයත් එක්ක ඊළඟ වතාවේ දරුවා කේන්ති ගත්තාම අපි දක්වන ප්‍රතිචාරය කොහොම වෙනස් වේවිද? මේ විද්‍යාත්මක පසුබිම ඊළඟ අභියෝගාත්මක අවස්ථාවේදී දරුවන් දිහා වඩාත් ආදරෙන් සහ සංවේදීව බලන්න ඔයාලට ලොකු සහයෝගයක් වේවි කියලා අපි විශ්වාස කරනවා. වීඩියෝ එකට ලයික් කරන්න, ෂෙයා කරන්න සහ කමෙන්ට් කරන්න.